හොඳයි ඉතින් අපේ යාළුවා අද තායිබෝන් කියලා කෘෂි නිවුස් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද දවසේ කියන්න හදන්නේ තවත් ඔයාලට ඔයාලා ගෙවත්තේ ගෙදර අත්හදා බලන්න පුළුවන් අපූර්ව තාක්ෂණයක් පිළිබඳව. අපි දන්නවා ගොඩ දෙනෙක් නාගරික ප්‍රදේශවල ජීවත් වෙන්නේ. ඉතින් නාගරික ප්‍රදේශවල ජීවත් වෙනකොට අපි මුහුණ දෙන ප්‍රශ්නයක් තමයි ඉඩකඩ ප්‍රශ්නය, විශේෂයෙන්ම ගෙවතු වගාව සිද්ධ කරද්දී පස පිළිබඳව, භූමිය පිළිබඳව ප්‍රශ්නකට අපිට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. සමහර වෙලාවට අපි නාගරික ප්‍රදේශවල උඩුමහල්වලත් ජීවත් වෙන අවස්ථාවන් අපි දැකලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ස්ථානවල ජීවත් වෙන අපේ ආදරණීය ජනතාවට පස් රහිතව කොහොමද වගාව සිද්ධ කරන්න කියලා අත්දැකීමක් ලබා ගන්න අවස්ථාවක් ලබා දෙන්න තමයි අත්වසේ බලාපොරොත්තු වෙන්නේ. අපි මේකට කියනවා හයිඩ්‍රොපොනික් වගාව, එහෙම නැත්නම් නිර්පාංශු වගාව කියලා. මේකදී අපි පස් මාධ්‍යයක් භාවිතා කරන්නේ නැහැ, වගා මාධ්‍යයක් භාවිතා කරන්නේ නැහැ. ඔබ දන්නවා ගොඩක් වෙලාවට ආරක්ෂිත ගෘහ තුල භෝග වගාව සිද්ධ කිරීමේදී අපේ රටේ මේ නිර්පාංශු වගා ක්‍රමය මේ වෙනකොට භාවිතා කරනවා. ඉතින් මේ සඳහා අපි ඇල්බර්ට් කියන ද්‍රාවණය තමයි භාවිතා කරන්නේ. ඉතින් අද දවසේ මම ඔයාලට මේ නිර්පාංශු වගාව ගෙවත්තේ සිද්ධ කරන්න මේ හයිඩ්‍රොපොනික්ස් ක්‍රමයට කොළ එළවලු පෙට්ටියක් කොහොමද ගෙදර ගෙවත්තේ හදාගන්න කියලා බොහොම කෙටියෙන් බොහොම සරලව කියලා දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ හයිඩ්‍රොපොනික්ස් ක්‍රමය යටතේ කංකුන් වගාව කරන විදිය පිළිබඳව අද දවසේ ඔයාලට තොරතුරු මේ වීඩියෝ එකෙන් දැනගන්නට අවස්ථාව උදා වෙනවා. හරි එහෙනම් අපි බලමු මේ සඳහා මොනවද අපිට අවශ්‍ය වෙන්නේ කියලා. හරි ඉතින් හයිඩ්‍රොපොනික් ක්‍රමයට කංකුන් වගාව කරන්න මම මෙන්න මේ ද්‍රව්‍ය ටික තමයි ලෑස්ති කරගත්තේ. මම එකින් එක ඔයාලට විස්තර කරන්නම් මේ සඳහා මොනවද අවශ්‍ය වෙන්නේ, ඒ දේවල් වලින් අපිට මොන වගේ ප්‍රයෝජනද තිබෙන්නේ කියලා. මේ හයිඩ්‍රොපොනික් ක්‍රමයේ තියෙන විශේෂත්වය තමයි යාළුවනේ අපි මේකේදී වගාව කරන්න අවශ්‍ය වෙන සියලුම පෝෂක අපි ජලීය ද්‍රාවණයක් ඔස්සේ තමයි ලබා දීම සිද්ධ කරන්නේ. එතකොට අපි දන්නවා භෝග ශාකයක් හැදෙන්න අවශ්‍ය වෙන පෝෂක ප්‍රධාන කාණ්ඩ දෙකක් තියෙනවා. එකක් තමයි ශුද්ධ පෝෂක, අනිත් කාණ්ඩය තමයි මහා පෝෂක. එතකොට මේ මහා පෝෂක සහ ශුද්ධ පෝෂක කියන ද්‍රව්‍ය ලබා දෙන්න අපි විශේෂිත වූ පොහොරක් භාවිතා කරනවා. මේ පොහොරවලට අපි කියන්නේ ඇල්බර්ට් ද්‍රාවණය කියලා, ඇල්බර්ට් සොලියුෂන්ස් කියලා කියන්නේ. ඔයාලට පෙන්වන්න අවශ්‍ය නිසා මම මෙන්න මේ වගේ කුඩා ඇල්බර්ට් සොලියුෂන් පැකට් එකක් වෙළඳ පොලෙන් මිලදී ගැනීම සිද්ධ කළා. මේක ඇත්තටම කුඩක් තියෙන්නේ. එතකොට මේ ඇල්බර්ට් සොලියුෂන් එකේ මේ භෝගය හැදෙන්න අවශ්‍ය වෙන සියලුම පෝෂක වර්ග මේකේ ඇතුළත් කරලා තමයි එන්නේ. ඒ කියන්නේ මහා පෝෂක සහ ශුද්ධ පෝෂක කියන සියලුම පෝෂක මේකේ අන්තර්ගත වෙනවා. ඉතින් ඒක නිසා පසෙන් මේ පෝෂක භෝග ශාකයට ලබා ගැනීම අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක නිසා පස කියන එක මේකෙදි වැදගත් සාධකයක් නෙවෙයි. අපි මේකෙදි මාධ්‍යයක් විදිහට භාවිතා කරන්නේ මේ පැලය රඳවා ගැනීම සඳහා වූ මාධ්‍යයක් විතරයි. ඉතින් මම මේ ග්‍රෑම් 200ක ප්‍රමාණයේ ඇල්බර්ට් සොලියුෂන් එකක් තමයි මිලදී ගත්තේ. මේක මම රුපියල් 240ක මුදලකට තමයි මිලදී ගැනීම සිද්ධ කළේ. අවශ්‍ය වෙන ප්‍රමාණයෙන් මේ ඇල්බර්ට් අපිට මිලදී ගැනීමේ හැකියාව වෙළඳ පොලේ තිබෙනවා. විශේෂයෙන්ම ආරක්ෂිත ගෘහ තුළ බෙල්පෙපර් වගාව කරද්දී, ඒ වගේම සැලඩ් කියුකම්බර් වගාව කරද්දීත් අපි භාවිතා කරන්නේ මේ ඇල්බර්ට් කියන ද්‍රාවණය. ඒ වගේම මේක යොදන ආකාරය පිළිබඳව සඳහන් කළොත් මේක සඳහන් වෙනවා වගාවේ මුල සිටම අවසානය දක්වා ඕනෑම අවධියක මේක යොදන්න පුළුවන් කියලා සඳහන් වෙනවා. ඒ වගේම මේක ජලයත් එක්ක මිශ්‍ර කරලා තමයි අපි යෙදීම සිද්ධ කරන්නේ. ජලය ගැලුමකට මේ ඇල්බර්ට් තේ හැඳි එකක් මිශ්‍ර කිරීම යෝග්‍ය වෙනවා කියලා මේක සඳහන් වෙනවා. ඉතින් ඒක නිසා අපි අනිවාර්යෙන් මේක භාවිතා කරනවා නම් ජලයත් එක්ක මිශ්‍ර කරලා තමයි මේක යොදන්න ඕන. ජලය ගැලුමකට, ඒ කියන්නේ ලීටර් 4ක වගේ ප්‍රමාණයකට අපි මේකෙන් තේ හැඳි එකක් යෙදීම යෝග්‍ය වෙනවා හොඳ ප්‍රතිඵල ලබා ගැනීම සඳහා. හරි ඊළඟට මම මේ ඇල්බර්ට් ද්‍රාවණය භාවිතා කරලා මේ විදිහට කංකුන් වගා කරන්න මෙන්න මේ වගේ ඇටවුමක් සූදානම් කරගත්තා. මේක ඇත්තටම කුඩා ප්ලාස්ටික් පෙට්ටියක් තමයි මම මේ සඳහා භාවිතා කළේ. මම මේ ප්ලාස්ටික් පෙට්ටිය විවෘත කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි මේ ප්ලාස්ටික් පෙට්ටියේ ඇතුළත කොටස පේන්නේ අපිට. ඒ වගේම මම මේ ප්ලාස්ටික් පෙට්ටියේ පියන විවෘත කරලා මේ පියනේ රවුම් සිදුරු 3ක් සකස් කරලා ඒ සිදුරු 3ට මෙන්න මේ විදිහට යෝගට් කප් ඇතුල් කිරීම සිද්ධ කළා. ඉතින් ඔයාලට භාවිතා කරන පෙට්ටියේ ප්‍රමාණය අනුව අපිට මේ විදිහට මේ යෝගට් කප් ඇතුල් කිරීම සිද්ධ කරන්න පුළුවන්. මීට වඩා විශාල පෙට්ටියක් අපි භාවිතා කළොත් මීට වඩා වැඩි ප්‍රමාණයක් අපිට මේ විදිහට මේ යෝගට් කප් එකතු කිරීම සිද්ධ කරන්න පුළුවන්. ඊළඟට
විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන මේ යෝගට් කප් වල මම සිදුරු සකස් කිරීම සිද්ධ කරලා තියෙනවා. ඔයාලටත් පුළුවන් මේ විදිහට සිදුරු සකස් කිරීම සිද්ධ කරන්න. අපි මේකේ කංකුම් වගාව සිද්ධ කරනකොට ඒ කංකුම් වලට අවශ්‍ය වෙන පෝෂක ලබා ගැනීම සිද්ධ කරන්නේ මෙන්න මේ පෙට්ටියට අපි එකතු කරන ඇල්බර්ට් ද්‍රාවණයෙන්. එතකොට මේ යෝගට් කප් වල පතුලෙන් මූල මණ්ඩලය මේ පෙට්ටිය ඇතුළට මේ ඇල්බර්ට් ද්‍රාවණය තුලට ගමන් කිරීම සිද්ධ කරන්න ඕන. ඉතින් ඒ වෙනුවෙන් තමයි මම මෙන්න මේ විදිහට සිදුරු සකස් කිරීම සිද්ධ කරලා තියෙන්නේ. ඉතින් අද දවසේ මේ කංකුම් පෙට්ටියේ මම කංකුම් බීජ තමයි ප්‍රරෝහණය කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපිට කංකුම් බීජ වගේම අපිට පුළුවන් වෙළඳ පොලින් කංකුම් මිටියක් අරගෙන ඒකේ මෝරපු දඬු ටික කපලා ඒ දඬු උනත් මේ යෝගට් කප් වල සිටුවා ගැනීම සිද්ධ කරන්න පුළුවන්. හැබැයි අද දවසේ මම බලාපොරොත්තු වෙන්නේ කංකුම් බීජ මේ කප් වල සිටුවා ගැනීම සිද්ධ කරන්න. ඒ වගේම කියන්න ඕන අද දවසේ මේ හයිඩ්‍රොපොනික් ක්‍රමයට කංකුම් වගා කරන්න බලාපොරොත්තු වුණාට අපිට මේකේ සලාද ඒ වගේම මුකුණු වෙන්න වගේ භෝග වුණත් මේකේ වගා කරන්න හැකියාව තිබෙනවා. විශේෂයෙන්ම සලාද බීජ මට අද දවසේ හොයාගන්න බැරි වුණා. නමුත් සලාද වගාව මේක සිද්ධ කළොත් ඇත්තටම හරිම ලස්සනයි, බොහොමත්ම අපූර්වට වර්ධනය වෙනවා. හරි, ඉතින් මේ යෝගට් කප් වලට අපි කංකුම් බීජ සිටුවන්න මාධ්‍ය පුරවා ගැනීම සිද්ධ කරන්න ඕන. ඉතින් ඒ සඳහා මම පස් භාවිතා කරන්නේ නැහැ. ඒ වෙනුවෙන් මම 10 අඟුරු ටිකක් ඔන්න සූදානම් කරගත්තා. මම 10 අඟුරු තමයි මේ යෝගට් කප් වල පුරවලා ඒ 10 අඟුරු මාධ්‍ය තමයි කංකුම් බීජ සිටුවන්න බලාපොරොත්තු වෙන්නේ. හරි, ඉතින් ඒ වෙනුවෙන් ඔන්න මම කංකුම් බීජත් මිලදී ගැනීම සිද්ධ කළා. මේ කංකුම් බීජ පැකට් එකක් මම රුපියල් 40ක මුදලකට තමයි වෙළඳ පොලෙන් මිලදී ගැනීම සිද්ධ කළේ. හරි, එහෙනම් මේ වැඩේ කරන්න අපි මුලින්ම මේ ප්ලාස්ටික් පෙට්ටියට ඇල්බර්ට් ද්‍රාවණය එකතු කර ගැනීම සිද්ධ කරන්න ඕන. ඒ වෙනුවෙන් මේකට මුලින්ම ජලය එකතු කරලා ඊළඟට අපිට පුළුවන් තේ හැන්දෙන් ඇල්බර්ට් සොලියුෂන් එක මේකට මිශ්‍ර කර ගැනීම අපිට සිද්ධ කිරීම කරන්න පුළුවන්. හරි, ඉතින් යාළුවනේ ඔන්න මම ප්ලාස්ටික් පෙට්ටියට මුලින්ම ජලය එකතු කිරීම සිද්ධ කළා. මේකට හරියටම වතුර ලීටර් 4ක ප්‍රමාණයක් තමයි එකතු වුණේ. මේ වතුර එකතු කිරීමේදී ඔයාලා විශේෂයෙන් මතක තියාගන්න ඕන මේ යෝගට් කප් වල පතුලෙන් අඟල් භාගයක් විතර මේ ජලීය මාධ්‍යයේ ගිලෙන විදියට ජලය පිරවීම මේකට සිද්ධ කිරීම වැදගත් වෙනවා. එහෙම වුණොත් තමයි අපි මේ විදියට මේක පියනෙන් වැසුවට පස්සේ මේ යෝගට් කප් වල තිබෙන වගා මිශ්‍රණයට එහෙම නැත්නම් මම භාවිත කරන 10 අඟුරු මේ 10 අඟුරු වල මේ ඇල්බර්ට් ද්‍රාවණය තැවරීම සිද්ධ වෙන්නේ. ඉතින් ඒක නිසා මේ පිළිබඳව විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. හරි, ඉතින් ඔන්න මම යාළුවනේ මේ පෙට්ටියට වතුර ලීටර් 4ක් එකතු කරලා තියෙනවා. ඉතින් වතුර ලීටර් 4කට සාමාන්‍යයෙන් ගැලුමකට අපිට මේ ඇල්බර්ට් ද්‍රාවණයෙන් තේ හැඳි එකක් තමයි මිශ්‍ර කිරීම සිද්ධ කිරීම අවශ්‍ය වෙන්නේ. මම දැන් මේ ඇල්බර්ට් සොලියුෂන් එක ඔයාලට ඕපන් කරලා පෙන්නන්නම් මොන විදිහටද මේකේ මේ ඇල්බර්ට් සොලියුෂන් එක තියෙන්නේ කියලා. හරි, ඉතින් යාළුවනේ මෙන්න මේ තියෙන්නේ ඇල්බර්ට් සොලියුෂන් එක. සුදු පාට කුඩක් තමයි මේකේ තියෙන්නේ. එතකොට භෝග වගාව කරන්න අවශ්‍ය වෙන අපේ භෝග හැදෙන්න අවශ්‍ය වෙන සියලුම පෝෂක මේකේ ඇතුළත් වෙනවා. හරි, ඔන්න මම එහෙනම් තේ හැන්දක ප්‍රමාණයක් මේ වතුරට එකතු කිරීම මේ විදිහට සිද්ධ කරනවා. ඊළඟට අපි මේක හොඳින් කවලම් කර ගැනීම සිද්ධ කරන්න ඕන. මේක ටක් ගාලා දිය වෙනවා. අමාරු නෑ දිය කරන්න. හරි, ඉතින් මෙන්න මේ විදිහට අපි ඇල්බර්ට් සොලියුෂන් එක පුරවපු පෙට්ටිය ඊළඟට මේ යෝගට් කප් සවි කරපු පෙට්ටිය පියනෙන් අපිට පුළුවන් මේ විදිහට වසා ගැනීම සිද්ධ කරන්න. හරි, යාළුවනේ ඔයාලට පේනවා ඇති දැන් මේ විදිහට වසා ගැනීම සිද්ධ කළාම මේ යෝගට් කප් වල යට කොටසේ මේ ඇල්බර්ට් ද්‍රාවණය මතුවීමක් සිද්ධ වෙලා තියෙනවා. එහෙම තියෙද්දි තමයි අපි මේකට 10 අඟුරු පුරවා ගැනීම සිද්ධ කිරීම කරන්න ඕන වෙන්නේ. හරි, ඊළඟට යාළුවනේ අපි මෙන්න මේ විදිහට මේ 10 අඟුරු මේකට අපිට එකතු කිරීම සිද්ධ කරන්න ඕන. මම මේ 10 අඟුරු මාධ්‍යය තමයි කංකුම් බීජ සිටුවා ගන්න බලාපොරොත්තු වෙන්නේ. මේ විදිහට මේ ඇල්බර්ට් ද්‍රාවණය මේකේ මේ 10 අඟුරු වල ගෑවීම ස්පර්ශ වීම සිද්ධ වෙනකොට ඒ ඔස්සේ මේක විසරණය වෙලා මේ වර්ධනය වෙන කංකුම් බීජවලට කංකුම් පැලවලට අවශ්‍ය කරන පෝෂණය ලබා දීම සිද්ධ වෙනවා. එතකොට ඒ කංකුම් බීජවල මූල මණ්ඩලයට පුළුවන් මේ පෝෂක ඒ ඇල්බර්ට් ද්‍රාවණය ඔස්සේ උරා ගැනීම සිද්ධ කරන්න. හරි, යාළුවනේ ඔන්න 10 අඟුරු එකතු කිරීම සිද්ධ කරලා ඉවරයි. ඊළඟට අපිට තිබෙන්නේ මෙන්න මේ මම කලින් මිලදී ගත්ත කංකුම් බීජ අරගෙන ඒ බීජ
මේ 10 අඟුරු මාධ්‍යයේ සිටුවා ගැනීම සිද්ධ කරන්න. හරි අපේ යාළුවන්ට පේනවා ඇති මේ තියෙන්නේ කංකුම් බීජ. මේ කංකුම් බීජ ඉක්මනට ප්‍රරෝහණය වෙනවා. සාමාන්‍යයෙන් දවස් 4-5ක් යද්දී ප්‍රරෝහණය වීම ආරම්භ වෙලා සතියක් විතර යද්දී අපිට පැල දැකීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙන්න මේ කංකුම් බීජ එක යෝගට් කප් එකක කංකුම් බීජ කිහිපයක් සිටුවීම සිද්ධ කරනවා. මේ විදිහට අපිට පුළුවන් මේ කංකුම් බීජ සිටුවා ගැනීම සිද්ධ කරන්න. මේ කංකුම් බීජ ප්‍රරෝහණය වුණාට පස්සේ ඒ වර්ධනය වෙන මූල මණ්ඩලය ඇල්බර්ට් ද්‍රාවණය හරහා තමයි පෝෂණ ලබා ගැනීම සිද්ධ කරන්නේ. හරියාලෝනේ ඔන්න ඔය විදිහට තමයි කංකුම් අපි හයිඩ්‍රොපොනික් ක්‍රමයට මේ විදිහට පෙට්ටියක වගා කිරීම සිද්ධ කරන්නේ. දවස් 5-6ක් යනකොට මේ පැලවීම ආරම්භ වෙනවා. ඒ වගේම මේ පැල වර්ධනය වීමේදී මේ පෝෂක මාධ්‍යයෙන් ඇල්බර්ට් ද්‍රාවණයෙන් තමයි පෝෂක ලබා ගැනීම සිද්ධ කරන්නේ. මේ පැල වර්ධනය වෙන්න ක්‍රමයෙන් මේ ජලීය මාධ්‍යයේ තිබෙන පෝෂක ප්‍රමාණය අඩු වීම සිද්ධ වෙනවා. අන්න එහෙම වෙද්දී අපිට පුළුවන් නැවතත් ඇල්බර්ට් සොලියුෂන් එක මේකට එකතු කරලා කලවම් කිරීම සිද්ධ කරන්න. ඒ වගේම තමයි ජලය අවශෝෂණය වීම සිද්ධ වීමේදී මේකේ ජලය අඩුවීමත් සිද්ධ වෙනවා. එහෙම වෙද්දී අපි නැවතත් මේ පෙට්ටියට નિયમિત උස පවත්වා ගැනීම සඳහා ජලය එකතු කිරීමත් සිද්ධ කිරීම ගොඩක් වැදගත් වෙනවා. හොඳයි ඉතින් යාළුවනේ අද දවසේ ඔන්න ඇල්බර්ට් ද්‍රාවණය භාවිතා කරලා ඇල්බර්ට් සොලියුෂන් එක භාවිතා කරලා නිර්පාංශු ක්‍රමයට එහෙම නැත්නම් හයිඩ්‍රොපොනික් ක්‍රමයට ඔන්න කංකුම් වගා කරන ආකාරය පිළිබඳව ඔයාලට තොරතුරු ඉදිරිපත් කළා. මේ තොරතුරු ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් ඔයාලගේ යාළුවන්ටත් බලා ගන්න වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ගොඩක් කාරුණිකව ඉල්ලා සිටිනවා. ඒ වගේම ඔබ කෘෂි නිවුස් අපේ channel එක subscribe කළේ නැත්නම් අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එහෙම වුණොත් අලුත් වීඩියෝස් ඔයාලට ඉක්මනින්ම බලා ගන්නට අවස්ථාව උදා වෙනවා. එහෙනම් ඉතින් අද දවසේ අපේ යාළුවන්ගෙන් සමුගෙන යන්නට තමයි බලාපොරොත්තු වෙන්නේ. ප්‍රාර්ථනා කරනවා ඔයාලට සුබම සුබ දවසක් වේවා කියලා.